අම්මේ මට මොනර කුඩුම්බිය ගැන පොඩි විස්තරයක් කියන්න පුළුවන්ද? ඔන්න දුවේ මම කියන්නම් මොනර කුඩුම්බිය ගස ගැන විස්මිත ගුණ ටිකක්. ඔයාලා දන්නවද මොනර කුඩුම්බිය ගස ඔයාලගේ වත්තේ ලේසියෙන් සොයාගන්න පුළුවන් ශාකයක්. ඒකට නම හැදුනේ කොහොමද දන්නවද? මල් පිපුණු විට මොනරකුගේ හිස මුදුනේ තිබෙන ශිඛාව වගේ. ඒකයි මොනර කුඩුම්බිය කියලා කියන්නේ. මෙය සුදු පාට හා දම් පාට යනුවෙන් වර්ග දෙකක් තියෙනවා. අපේ ශරීරයේ ප්‍රතිශක්තිය ඉහළ නැංවීමට, ලේ පිරිසිදු කිරීමට, රතු රුධිර අණු වර්ධනයට, ඇඟ නිවීමේ හැකියාවට මෙන්ම සෙම් ගෙඩි සුව වීමටත්, මුත්‍රාශය හා පිත්තාශය ගල් දිය කිරීමට, තුවාලවල මස් වියලීමට, අලුහම් වලට යුෂ මිරිකා ආලේප කිරීමට ආදී ගොඩාක් දේවල් වලට මොනර කුඩුම්බිය ගස යොදා ගන්නවා. ඉතින් මොනර කුඩුම්බිය ගස වත්තේ තියෙනවා නම් විනාශ කරන්න නම් එපා. ඔයාලා ව්‍යංජනයක් විදියට, කැඳ වශයෙන්ද, මැල්ලුමක් විදියටද ආහාරයට එකතු කරගන්න පුළුවන්..